සාදරයෙන් පිළිගන්නවා ලෝචන ටෙක් YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ කොහොමද AI tool එකක් පාවිච්චි කරලා AI වලින් ජෙනරේට් කරපු ලස්සන වීඩියෝ එකක් අපි කොහොමද ඩෙවලොප් කරගන්නේ කියලා. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඔයාලා Chrome එකේ ගිහිල්ලා Hailuo AI කියලා සර්ච් කරන්න. එතකොට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. අපි ඉස්සෙල්ලා මේකේ ලොගින් වෙලා ඉන්න ඕන. මෙතන ගියාම එතන ලොගින් වෙන්න ඔප්ෂන් එකක් තියෙනවා. ඔයාලට Gmail එක දීලා ලොග් වෙන්න පුළුවන් ලේසියෙන්ම. ඊට පස්සේ මෙතන කන්ටිනියු දෙන්න. ඊට පස්සේ මෙතනින් බැක් වෙන්න. ඔයාලට එතකොට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. එතන MP3 එකකුත් අපිට ෆ්‍රී දීලා තියෙනවා ඒගොල්ලෝ. පස්සේ අපි දැන් බලමු ඔයාලා හදන වීඩියෝ එකට ෆොන්ට් එක කොහොමද හදාගන්නේ කියලා. ඔයා යන්න ChatGPT එකට. ChatGPT ගිහිල්ලා ගහන්න දැන් ඔයාට ඕනේ ෆොන්ට් එක නම් ඔයා මොකක් හරි I want this morning time video, give me this video font කියලා දුන්නාට පස්සේ ඔයාට ඒගොල්ලෝ එහෙම එතනින් ඔයාට ෆොන්ට් එකක් දෙනවා. ඔයාට තවත් ඔයාට හොඳට ෆොන්ට් එක ඕනේ නම් හොඳ ලස්සන විදිහට ෆොන්ට් එක හදාගන්න ඕනේ නම් වීඩියෝ එක 4K වගේ හොඳ රෙසොලූෂන් එක හදාගන්න ඕනේ නම් ඔයාට මෙතන ෆොන්ට් එක තවත් ඔයා එඩිට් කරලා හදාගන්න පුළුවන්. දැන්ට මං විදිහට ෆොන්ට් එක දුන්නට පස්සේ එයා අපිට ෆොන්ට් එකක් ලියනවා. මේ විදිහට තමයි ෆොන්ට් එක එයා හදාගත්තේ. Font generating the morning time videos. එයා ෆොන්ට් එකක් ලිව්වා. ඊට පස්සේ මට මේක තවත් ක්වොලිටිට හදාගන්න ඕන හින්දා මං එතන පොඩි එඩිට් එකක් දානවා. මම මේක ඉල්ලන්නේ 4K වලින් ඉල්ලන්නේ ඒකයි. ඊට පස්සේ එයා තවත් හොඳට එයාගේ final high quality morning video font එක AI video generation. මෙන්න මේ තමයි හරිම ෆොන්ට් එක. මම මේක කොපි කරගන්නවා. කොපි කරලා අතනට ගිහිල්ලා මම මෙතන පේස්ට් කරනවා. ඊට පස්සේ continue video with create video දෙනවා. ඊට පස්සේ මෙතන verify your human එක ඒගොල්ලෝ verify කරගන්නවා. ඊට පස්සේ මෙතන වීඩියෝ එක ජෙනරේට් වෙනවා. මෙතන එහා පැත්තෙන් පේන වගේ ෆොන්ට් එක මෙතන ජෙනරේට් වෙන වගේ වීඩියෝ එක. ඇත්තටම මේක ගත්තොත් එහෙම AI කියලා හොයන්නත් බැරි තරමට ඒගොල්ලෝ ජෙනරේට් කරලා දෙන වීඩියෝ එක මාර ලස්සනයි. ඔයාට මේකෙන් සාමාන්‍යයෙන් වීඩියෝස් හදන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔය කාටුන්ස් වගේ මේ හදන්න පුළුවන්. ඇත්තටම මේක මාර AI tool එකක්. මේකෙන් ඕන වැඩක් කරගන්න පුළුවන් ලස්සනට. ඔයාගේ ෆොන්ට් එක තමයි එතන වැදගත් වෙන්නේ. ඔයගොල්ලෝ ෆොන්ට් එක හොඳට දුන්නොත් ජෙනරේට් කරන වීඩියෝ එකත් ඔයාලට ලස්සනට ඒ විදිහටම ඒ ක්වොලිටි එකටම ගන්න පුළුවන්. මේකට හැබැයි ටිකක් වෙලා යනවා. හරි මගේ දැන් වීඩියෝ එක ජෙනරේට් වෙලා ඉවරයි. මගේ ෆොන්ට් එක විදිහට මම ඔයාලට පෙන්නන්නම් කොන වගේ විදිහටද බලන්න. මේ වීඩියෝ එක ඇත්තටම මාර ලස්සනයි. ඒ කියන්නේ ඇත්ත නැචරල් ලුක් එකක් වගේ අපිට මෙයා ඒක හදලා දීලා තියෙනවා. මම මේක ටයිම් එක දුන්නේ තප්පර 5කට. ඔයාලා මේ තප්පර ගානත් වැඩි කරගන්න පුළුවන්. ඔයාලා ලස්සන විදිහට මේ වීඩියෝස් ගොඩක් එකතු කරලා ලස්සන විදිහට චැනල් එකක් හදලා ඔයාගේ කන්ටෙන්ට් එකක් විදිහට ඔයාලට එළියට දාන්න පුළුවන්. ඇත්තටම මේ ටූල් එක නම් මාරම හොඳ ටූල් එකක්. මේක ඇත්තටම මාර ලස්සන විදිහට වීඩියෝස් හදා ගන්න පුළුවන්. මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න ඔප්ෂන් එකකුත් තියෙනවා. එහෙනම් යාළුවනේ මගේ මේ වීඩියෝ එක හොඳ නම් යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් ටෙක්නිකල් වීඩියෝ එකකින් අපි හමු වෙමු. හැමෝටම සුබ දවසක්.